විමල් වීරවංශ මහතා විසින් රචනා කරන ලද රටට වුමනා වම ග්‍රන්ථය දොරට වැඩීම වෙනුවෙන් මෙම උත්සවය පැවැත්වුණා. මෙතනින් මේ මොන ප්‍රමාණයට හරි මේ සටනට නායකත්ව දෙන මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට මැයි දිනේ ඉවර වෙච්ච ගමන් 42ක් ආරක්ෂකයෝ ගත්තා. සාගල රත්නායක අනතුතුමා කියනවා එතුමාගේ ගෝලියෙක් තමයි අර අලියට වෙඩි තිබ්බේ සිරිකුත්ේ. අලියට වෙඩි තිබීම එතුමාගේ ආරක්ෂාවට හිටපු පොලිස් සමාජිකයෙක්. දැන් එදා 42ක් අයින් කරා. දැන් සාගල රත්නායක අමතුමා කියනවා ආරක්ෂාව කලින් කලට තක්සේරු කරන මේ වෙනස්කම් වෙනවලු. තක්සේරු කරන්නේ පූජිත පොලිස්පතිතුමා. ඔව් සර් රයිට් සර්. ඕකේ සර්. තක්සේරු දෙක කරන්නම් සර්. කරනවා තක්සේරු කියන විදිහට. දැන් අදත් තක්සේරු කළා තව 50ක් අයින් කරා. දිනපතා තක්සේරු කරනවා. මේ මොකද කරන්නේ? මෙහෙන් ආර්ථිකය කුණු කොල්ලට දෙනවා. දේශපාලන වශයෙන් බෙලහීන කරනවා රාජ්‍ය. බටහිරට ඉන්දියාවට උන පදේට නටනවා. ඒ සටනට නායකත්වය දෙන මේ දේශප්‍රේමී අරගලයේ ජාතිකවාදී අරගලයේ නායකත්වය දෙන නායකයව අනාරක්ෂිත ඉරණමකට ඇදවට්ටන. මේ දෙන පණිවිඩය මොකද්ද? දිවි රැක ගන්න ඕන නම් ගෙදරට වෙලා ඉන්න එළියට බහින්න එපා. මේකයි දෙන පණිවිඩය. මැතිවරණයක් එන කාලයක් වුවොත් තක්සේරුක තක් කරලා තක්සේරු කරලා 10ක් විතර ඉතුරු කරන්නේ තියෙනවා. දැන් චන්ද්‍රිකා නෝනා කියනවා මට වගේ ගානක් තමයි යාඩත් දෙන්න ඕනේ. චන්ද්‍රිකා නෝනා මොකද්ද මේ සහජීවනයේ කී කී බෙදුම් වාදයට උල්පන්දන් අල්ලලා යන අම්මන්ඩිගේ ආරක්ෂාවයි රට බේරගත්තු නායකයාගේ ආරක්ෂාවයි සමාන වෙනවද? එහෙන් ආරක්ෂාව අඩු කරනවා අරෙන් හොරු කියලා නම් කරලා හිරගෙවල් වල පුරවනවා.